අලුත්ම තොරතුරු දැනගන්න ගොසිප් විත් හිමා අපිව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ දවස්වල සමාජ මාධ්‍ය තුළ වේගයෙන් පැතිර යන වීඩියෝ පටයක් තමයි උමාරියා සිංහවංශ ඇගේ ගායනයක් ඉදිරිපත් කරන අවස්ථාවකදී සිදුවන අපහසුතාවය. ඉතින් මේ සිද්ධිය ඔයගොල්ලොත් දැකලා ඇති. ඉතින් මේ සිද්ධිය සම්බන්ධයෙන් උමාරියා සිංහවංශ මෙන්න මේ විදිහේ පුවතක් පෝස්ට් එකක් එයාගේ පෞද්ගලික ගිණුමට එකතු කරලා තියෙනවා. ඉතින් කොහොම නමුත් මේ සිද්ධිය සම්බන්ධයෙන් මඩ ප්‍රචාර පතුරවන අයට මේ විදිහට ඇගේ අදහස් දක්වලා තියෙනවා. ඒ වගේම ඇය වෙනුවෙන් කතා කරන අයට ඇය ස්තුතිවන්ත වෙන්නත් අමතක කරලා නෑ. ඉතින් මෙවැනි ගොසිප් ගැන ඉදිරියටත් දැනගන්න අනිවාර්යෙන් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එකට එකතු වෙන්න. එහෙනම් අලුත් ගොසිප් එකක් එක්ක හමු වෙනතුරු හැම දෙනාටම සුබ දවසක් වේවා.